මට උවමනා වුණේ පුතා හොඳ ක්‍රීඩකයෙක් වෙනවා කියලා දකින්න. ඒ වුණාට මං ඒ පැත්තට තල්ලු කරේ නෑ. ලෙඩ වුණත් මොනවා වුණත් එයා එක්ස්කියුස් එකක් දෙන්නේ නෑ එයා. මට කසාය පරාදයි වරදෙදි සැර ඔබේ ඇහැ ගහගෙන සිටි. පර්සනැලිටියක් තියෙන තාත්තා කෙනෙක් ඉන්නවා. ජෙෆ්‍රි, ඔයාට හරි අපූර්ව පුතෙක් ඉන්නවා. ඇත්තටම එයා හරි අපූර්ව පුතෙක්. කියන්නකෝ ෂෙහාන් ගැන අදහසක්. මට උවමනා වුණේ පුතා හොඳ ක්‍රීඩකයෙක් වෙනවා කියලා දකින්න. ඒ වුණාට මං ඒ පැත්තට තල්ලු කරේ නෑ. නිදහස දුන්නා. විශ්වාස කරා. සමහර තැන්වල වැරදුනොත් ඒක කියලා දෙනවා. ඉතින් බොහොම සන්තෝෂයි මේ වගේ පුතෙක් ලැබිච්ච එක ගැන. ඔයත් තාත්තා ගැන අදහසක් කියන්න. තාත්තා මට ගොඩක් උදව් කරලා තියෙනවා පුළුවන් හැම විදියටම. එයා ලෙඩ වුණත් මොනවා වුණත් එයා එක්ස්කියුස් එකක් දෙන්නේ නෑ. එයා මට හොඳම දේ කරන්න එයා ගොඩක් කැප වෙලා තියෙනවා. ඒකට මං ගොඩක් ග්‍රේට්ෆුල්. දරදඬු හිත මගේ අයාලේ ගිය දිනේ කඳුලැල් මොනතරම් පිරුණද ඔය නෙතේ..